තේ වෙලාවට හදාගන්න පුළුවන් රසම රස රෙසිපි එකක් අරන් ආවා. බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම කිරි කෝප භාගයක් බෝල් එකට දාගමු. කිරි මම අරගෙන තියෙන්නේ රත් කරලා ගොඩක් රස්නෙත් නැතිව ගොඩක් නිවිලත් නැති ගානට ගන්න. ඊට පස්සේ ඒකටම ඊස්ට් තේ හැන්දකුයි සීනි මේස හැන්දි 3කුයි දාගමු. මාගරින් හරි බටර් හරි මේස හැන්දි 2කුත් අපි දාගන්නවා. ලුණු තේ හැන්දි භාගයකුත් දාගමු. ඊට පස්සේ ඒකටම අපි බිත්තරයකුත් දාගන්නවා. ඒකට මම පිටි ග්‍රෑම් 280කුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මේක අපි හොඳට මික්ස් කරගන්නවා. ඊට පස්සේ අපි මේක විනාඩි 5ක් විතර හොඳට අනා ගන්න ඕනි. ඊට පස්සේ මම මේක වහලා විනාඩි 20ක් තියෙනවා. මේක අඟල් භාගයක විතර ඝනකමට තුනී කරගන්න ඕනි. ඊට පස්සේ මම මේක මේ විදිහට කෑලි 8කට කපා ගන්නවා. ඊට පස්සේ අපි මේ ටික ගැඹුරු තෙලේ බැද ගන්න ඕනි. මේ විදිහට ලස්සන ගෝල්ඩන් පාටක් ආවහම ලිපෙන් බාගන්න. ඊට පස්සේ අපි මේක ඇතුළට මේ විදිහට චොක්ලට් පුරව ගමු. ඔයාලට මේකට ගෙදර තියෙන ඕන චොක්ලට් එකක් ඩබල් බොයිල් කරලා ගන්න පුළුවන්. අපි කඩලා බලමු කොහොමද ඇතුළේ තියෙන්නේ කියලා. මේ බලන්න ඇතුලේ හොඳට චොක්ලට් තියෙනවා. හදලා බලන්න හරිම රසයි, තේ වෙලාවට නියමයි. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. ඔබට සුබ දවසක්.